බුදවසක් වේවා දරම් මේ තාත්තේ පුතේ දුවේ ජීවිතයට අවශ්‍ය කරන සංකේතයන් සහ හැඩතල සහ වර්ණයන් තිබෙනවා ඒ නිසා තමයි මේ වගේ හැඩතලයක මේ වගේ වර්ණයක මේ වගේ මේ පෝච්චයක් නැත්තම් ගුදමක් වගේ එකක් තියලා තියෙන්නේ එතකොට දැන් මේක මේ නිකම්ම හදිස්සියෙම මේ මොහොතේදී තියෙන මේ සංකේතාත්මකව තමයි තියලා තියෙන්නේ නේ එතකොට එනර්ජි එක අරගෙන ශක්ති ප්‍රමාණයක් අරගෙන මේ පොළොව තලයට ඇංක කරන්න පුළුවන් විදියට තමයි හදලා තියෙන්නේ එතකොට දැන් මනුස්ස මට්ටම තුල අපිටත් අවශ්‍යයි යම්කිසි ආකාරයෙන් හැඩතලයන් එතකොට දැන් මේ හැඩතලයට අපි කැමති වෙන්නට පුළුවන් එතකොට අපේ ජීවිතවල මීට වඩා හැඩතල තියෙනවා මොකද පෝච්චියක් ගත්තොත් එයාට ආය නේ එහාට මෙයාට හැරෙන්න බෑ එයා විහිදවන්න බෑ හැඩේ වෙනස් කරන්න බෑනේ නමුත් දැන් මිනිස්සෙක් ගත්තොත් අපිට හැඩේ මෙහෙම වෙනස් කරන්නට පුළුවන් මෙහෙම වෙනස් කරන්න පුළුවන් මෙහෙම වෙනස් කරන්න පුළුවන් මෙහෙම වෙනස් කරන්න පුළුවන් මෙහෙම වෙන්න පුළුවන් නේ දැන් ඩාන්සින් අංකරේ මෙහෙම වෙන්න පුළුවන් හැඩ තලවලට යන්න පුළුවන් නම්මිශ්‍රිලි භාවයක් මේ මිනිස්යා ගාව තියෙනවා ඒ නිසා අපි ගොඩක් ආස කරන්නේ මේ හැඩතල ගන්න බැරි නම්මිශිලි භාවයක් නැති දේවල් වලට පවා අපි ආසයි. හැබැයි හැඩතල ගන්න පුළුවන් මිනිස්සයාට අපි ආස නැහැ. ඒ නිසා තමයි නේචර් එකට ගියාම ලෑන්ඩ්ස්කේපින් දැක්කම වාව් කියලා කියනවා. හැබැයි මිනිස්සයාගේ හැඩතල ගත්තම කියනවා අයියෝ මොකෙද්ද මන් දන්නේ මොනවද මේ වෙලා තියෙන්නේ මේ ශරීරයට මොකද වෙලා තියෙන්නේ මූණට මොකද වෙලා තියෙන්නේ ඒ නිසා අපි ඒ ආවේනික ශක්තිය අපිට දකින්න පුරුද්දක් නැහැ ඒ නිසා රත්නම් මේ තාත්ති පුතේ දුවේ ඔබ අත් දෙක වැඳගෙන ඉන්නකොටත් ඒකත් දකින්න අත් දෙක විහිදුවගෙන ඉන්නකොටත් ඒකත් දකින්න අත් දෙක මෙහෙම කරගෙන හිටියත් ඒක දකින්න මෙහෙම කරගෙන හිටියත් මේක දකින්න එතන මේ දකින්න පුරුදු වෙනවා වගේම අපිත් ඒ හැඩතලවල ජීවත් වෙන්න පුරුදු වෙමු එදාට ඔබට මට මේ මොනෝටනස් ලයික් එකක් ලයිෆ් එකක් නැත්තම් ඒකාකාරී ජීවිත ක්‍රමවේදයක් ඔබට මට නැහැ හැමදාම හැම මොහොතක්ම සුන්දර නිර්මාණයක් ඇති වෙන මොහොතක් බවට පත් වේවි එදාට ඔබට හිතේවි ඔබේ ජීවිතයට ඒ සුන්දරත්වය ලැබෙනවා විතරක් නෙමෙයි ඔබේ ජීවිතයට අරුතක් ලැබෙනවා ඔබේ ජීවිතයට අරුතක් ලැබෙනවා විතරක් නෙමෙයි ඔබ අනිත් අයගේ ජීවිතවලට අරුතක් දෙන්න අප කැප වෙලා ජීවත් වෙන්න පුරුදු වෙනවා එදාට ඔබට මුණ ගැහෙන හැම කෙනෙක්ම ජීවිතේ ඔබෙන් ඉගෙන ගනීවි චෙස් බේදයි